ඇස් දෙක පියාගන්න වෙන දවසේදී පින්වත්නි කවදා හරි ඔයත් අන්ට හිතා ගන්න පුළුවන් අත්ති සුඛ. මට හොඳට ගෙයක් දොරක් තිබ්බා, යාන වාහන තිබ්බා. මම එකතු කරගත්ත මහන්සියෙන් හම්බ කරගත්ත දේවල් මට තිබ්බා. භෝග සුඛ. ඒවා තියාගෙන මං නිකන් හිටියෙත් නෑ. හොඳට කෑවා, ඇඳා පැලැන්දා, පින්දහම් කළා, අත දිගෑරලා වියදම් කරා නේද? භෝග සුඛ මං ඒවා හොඳට පරිහරණය කළා. සමහරු ඉන්නවා ලොකු පුටු සෙට් ගන්නවා, ඒවත් වහනවා ඉටිකොළ දාලා පරණ සාරි දාලා වහලා තියෙන ඉඳ ගන්නෑ නේද? අවුරුදු ගාණක් සාරි වලින්ම වහලා තියෙනවා. අවුරුදු 10ක් 12ක් ගියාට පස්සේ ඒවා නිකන් වේයොම කාලා විනාශ වෙලා. කවදාවත් පින්වත්නි සැපට ඉඳගෙන නෑ. සැප වාහනයක ගිහිල්ලා නෑ. දුක්ම විඳලා. අර අත්ති සුඛ ලැබුණට වැඩක් නෑ, භුක්ති විඳින්නත් පින තියෙන්න ඕන. භෝග සුඛ. මනුස්සයට පුළුවන් නම් තමන්ගේ මරණ මංචකයේදී මං මේවා හොඳට භුක්ති විඳානේ කියලා සතුටු වෙන්න. ඒක භෝග සුඛය. ඊළඟට අනන සුඛ, මං කාටවත් ණය නෑ. රුපියලක්වත් මං කාගෙන්වත් ඉල්ලගෙනත් නෑ, අතපාලත් නෑ, අභිමානවත් මනුස්සයෙක් මම. අන්න ඒකත් සැපයක් මරණ මංචකයේදී. හතරවෙනි එක මොකද්ද? අනවජ්‍ය සුඛ. මං කාටවත් කරදරයක් නැතුව පිරිසිදු නිවැරදි ජීවිතයක් ගත කරා. මරණ මංචකයේදී ඔයත්තන්ට තියෙන්න ඕනේ ඔන්න ඔය සතුටු හතර. මං හොඳට හම්බ කරා, ඒවා කාලා ඇඳලා මං සතුටු වුණා, මං කාටවත් ණය නෑ, පිරිසිදු නිවැරදි ලස්සන ජීවිතයක් මං ගත කරා. ගිහියෙක් සතුටු විය යුතු තැන්. එහෙම නැතුව සතුට කියලා කියන්නේ අපි අර ගොඩ ගහපු දේවල් වලට ඇලීම මත නෙවෙයි.